දැන් මම හදන්න යන්නේ බන් එකක්. ඒක චිකන් එළවලු සහ චීස් යොදාගෙන හදාගන්නේ ක්‍රීමි චිකන් බන්. දැන් අපි බලමු මේකට අවශ්‍ය කරන ද්‍රව්‍ය මොනවද කියලා. පාම් පිටි ග්‍රෑම් 250ක්, හලලා අරන් තියෙන පාම් පිටි, ලුණු ග්‍රෑම් 5ක්, පිටිකිරි ග්‍රෑම් 5ක්, සීනි ග්‍රෑම් 25ක්, මාගරීන් ග්‍රෑම් 25ක්, වියලි ඊස්ට් තේ හැඳි 1ක්, කොටු ලෙස කපාගත් කැරට්, තම්බාගත් කුකුල් මස්, ලූණු කොළ පොඩියට කපාගත්, තම්බාගත් අල සහ ක්‍රීම් චීස් මේස හැඳි 3ක් පමණ. ඒ වගේම වතුර මිලිලීටර් 150ක් ඕන කරනවා. දැන් අපි බලමු මේක සාදාගන්නේ කොහොමද කියලා. මුලින්ම පාම් පිටි ටික මේ විදියට භාජනයකට දාලා ඒකට ඊස්ට් තේ හැන්දක් දානවා. දාලා මේක හොඳට කලවම් කරනවා. ඔහොම කලවම් වුණාට පස්සේ අපි ඊළඟට මේකට දානවා සීනි සහ පිටිකිරි. ලුණු ටිකක් දාලා හොඳින් මිශ්‍ර වෙනකන් කලවම් කරනවා. ඔහොම කලවම් වුණාට පස්සේ අපි මේකට මේ වතුර ටික දානවා. දාලා මේක හැන්දකින් නැත්තම් අත දාලා අනන්න පුළුවන්. මේ විදිහට වතුර ටිකත් එක්ක එකට මිශ්‍ර වෙලා ඇනුණාට පස්සේ අපි මේ මාගරීන් ප්‍රමාණය දාලා හොඳින් මිශ්‍ර වෙනකන් අනනවා. මාගරීන් ටික හොඳට පිටි මිශ්‍රණයට උරා ගන්නකම් අතින් හොඳට අනා ගන්නවා. මේක හොඳට මෙහෙම මිශ්‍ර වුණාට පස්සේ බේම අතට තෙල් ටිකක් කොහොම තවරගෙන මෙන්න මෙහෙම කුලියක් වශයෙන් හදලා මේ වගේ භාජනයකට දාලා පොලිතින් කවර් එකකින් හරි මොකක් හරි වැස්මකින් වහලා
විනාඩි 15ක් තියෙනවා. විනාඩි 15කට පස්සේ අපි සාදාගත්ත පිටි මෝලිය මේකට කියන්නේ මේක අපි කොටස් කරනවා. සාමාන්‍යයෙන් ග්‍රෑම් 60ට ග්‍රෑම් 75ට ග්‍රෑම් 100ට ඒ වගේ කොටස් කරනවා. මේ වගේ කොටස් වලට කඩනවා. කඩලා මේක කෑල්ලක් මෙහෙම අරගෙන මේ මුළු යටට තියෙන විදියට මෙහෙම සකස් කරගෙන මේ වගේ බෝඩ් එකක් මත මේක තියලා ඇලෙන ගතියක් තියෙනම් අතේට මේ මාගරීන් හරි එහෙම නැත්නම් පාන් පිටි ටිකක් ගන්න පුළුවන්. ගාලා මෙන්න මේ ආකාරයෙන් මේකේ හැඩය හදාගන්න ඕනේ. මේ විදිහට. ඊට පස්සේ අපි මේ වගේ ට්‍රේ එකක් අරගෙන මේකට පාන් පිටි ටිකක් මේ ඉහලා මේ විදියට පාන් පිටි ටිකක් ඉහලා මේ සාදාගත්ත පිටි ගොලිය මෙහෙම තියෙනවා. මේවත් ඒ විදියටම හදාගන්න. මේ විදියට හදාගත්තට පස්සේ ආයෙත් මේක අපි තියනවා තව විනාඩි 20ක්. ඒකත් හුලං වදින්න නැති වෙන්න ලන්ච් එකකින් වගේ දෙයකින් වහලා තියන්න ඕනේ. වැහුවේ නැත්තම් මතු පිට වියලි ගතියක් එනවා. එතකොට මේ පිටිමෝලිය මේ පිපෙන්නේ නැතුව යනවා. ඒක නිසා අනිවාර්යයෙන්ම මොකක් හරි භාජනයකින් හරි වහලා තියන්න ඕනේ. දැන් අපිට අවශ්‍ය වෙනවා මේ අපි සාදාගත්ත චිකන් ක්‍රීම් චීස් පිරවුම. ඒක හොඳින් කලවම් කරලා මේ විදියට කලවම් කරලා මේ විනාඩි 20කට පස්සේ මේ විදියට තියෙනවා. මේක අපි අරගෙන තැටියේ මාගරීන් ටිකක් කොහොම ගාලා මේකට අපිට ඕන කරනවා මේ බේකින් තැටියට තමයි අපි ඊළඟට මේක දාන්නේ. බේකින් තැටියට මෙහෙම මාගරීන් හොඳට ගන්න ඕනේ. මාගරීන් වෙනුවට බේකින් තැටියට මාගරීන් හොඳට ගන්න ඕනේ. මාගරීන් නැත්නම් තෙල් වර්ගයක් වුණත් මේකට පාවිච්චි කරන්න පුළුවන්. ඔහොම මාගරීන් ගාගත්තට පස්සේ
අපි මේ හදාගත්ත පිටි ගොලිය අරගෙන මෙහෙම උඩින් තියලා මේ වගේ තුනී කරනවා. මේ වගේ තුනී කරලා පිරවුම ඔය විදිහට පිරවුම යොදලා හැන්දකින් පොඩ්ඩක් කොහොම තද කරලා පිරවුම හොඳින් ඇතුළට සිටින විදිහට පාම් පිටි ටික මේ විදිහට උඩට මේව කරලා ගන්නවා. අරගෙන මෙහෙම තියලා මෙන්න මෙහෙම කරලා අතින් මේක හදනවා. ඊට පස්සේ මෙන්න මේ වගේ එකක් හම්බ වෙනවා. මේක අපි බේකින් තැටියේ උඩින් තියනවා. මේ විදිහට පිරවුම ඇතුල් කරලා හදාගත්ත බනිස් එක අපි විනාඩි 45ක් oven එකට දාන්න කලින් පිපෙන්න තියෙනවා. ඒත් කොලයකින් වහලා තමයි තියන්නේ. ඒ වගේම අපිට තව අවශ්‍ය කරනවා මේකට තල ඇට ස්වල්පයක් සහ බිත්තරයක් ගසාගත් බිත්තරයක්. විනාඩි 45කට පස්සේ අපි මේ බනිස් එකට බිත්තර මේ විදිහට බ්‍රෂ් එකකින් තවරනවා. ඊට පස්සේ මේ විදිහට තල ඇට ටිකක් උඩින් එනවා. දැන් සෙල්සියස් අංශක 200 උෂ්ණත්වයේ විනාඩි 20ක් පමණ මේක මතු පිට ගෝල්ඩන් කලර් වනතුරු බේක් කරගන්නවා.